Jagat to gande ma muma kacal kare kela. Hari. Eka hari. Eka hari de. Mama dadi deshapalana jeeviyek. Wenas karanna ona minissu. Eka sadaha ekka satranwadimu. Ekata vishala aragalayak awashya. Eka ayudha sannaddawa karannat puluwan. Joint ekak gahana wenna puluwan kattiya. Okkoma mona hari wenna puluwan. Habai etana wenne godak welawata me weda hunt karanne enne. Lip kiss ekak pennanna bayai. Pemmatiyage bella kapala bag ekak daagena daagena adagena yana society ekak tawa ehema ekka api inne. Ape thiyena boru baktiyak saha gaurawayak. Ehema naha ne. Waradda nan waradda ne. Prachandatte mulinu puta demu samajayak mama danne naha ewa ape hina lokawala thiyena dewal eka utopiyawak ehema hiduwoth ehema. Paaduwak nopennana nisama thamai me society ekak echchara prachanda wela thiyenne. Mama issarata wadiya dan naragai eka nisa mama ganna epa kiyala mama kiyanne. Lines and Beyond Janaka Kumbhakage samaga sarisaram Priya mitru mitruyeni ada api Lines and Beyond nalikawath ekak sammukha wanne nirmana aaveshayakin pelena bohoma radical nirmana veediyeku samaga e wage ma ada visheshatwayak thiyenawa e thamai ape aaradhita mitraya ada ewillla thiyenne sammana rottak ekka ape mitraya ada sahabhagi wenne Boma satuting, boma utkarsheng, saha loku uttejanekin. 2023 sumati samman ulale hodama telinatya naluwata himi sammanen pidum labanne kodi gahayata mahesh ayyanohot jagat manuwarana melesa wasare visishtatama naluwa lesa sammanayata paathra wenawa ayati Sammane pradhane karala avasan wenakan obage nonavathina aprasanna de chiraga me thamai jagat manuwarne kodithuwak kumara Aibon Jagat, Aibon. Api mulimma Lines and Beyond rasika kulage wenuwen Jagat ape aadare ape subhashinshane ape rasika kulage wenuwen pirnamana e wage ma ape kandayam wenunuth api Jagat suba patthama. Thank you. Mulimma kiyanna koi hambicha sammana tik gen. Best director, best production, best actor mata hambuna. Oh. Best supporting actor hambuna Adilhani akkata, Dinanna Sukumarata. Ekaṭa best camera hambuna Chithika Somakirtita, best art direction hambuna Rakmaltai Harshatai, best makeup, best DOP photography, best art direction, me wage samman. Eken sieluma sammana okkomath nevey. Kipayak saithi attara mage ekka mage kodi gahayata rilnaatya ekka tarageta hidiye tama visishta nirmanakaru kipa denek. Prasanna Jayakodige adam bedala thibuna ekaṭa Supun Ratnayake Fortune Residency wage ewa godak ewa thibuna. Ini ada wisista ini ketenaga kerja jagaan yang terbuka memang tinggi sembari lugu satu rakti na lugu adam berakti na ini ani marilah. Pagi ke kali api jagat tuh ambilah mama hewa mama macam monad medas sel keran nih gila jagat family sih mungkin monad aja itu medas sel nadu kiri nih ketawa ini keran nih gila. Thank you mau aragale kali pavericce petalicce nadu tiga deng sama tuh ikut pat telah deh mana tuh tau mat tuh nadu hati itu tienwa. Oh eva evi dia tuh tienwa. Aragalet pavericce nadu Oh, dan nanti langkahnya nadu, nadu gila gian, nadu nih, nadu, orang gian nadu gila, ini wa, pasra gana, kaya ini wa, itu tinggal, ikut apa ya, desa pahlawan karena sahabat, khususnya sih sih apa orang lain, itu kota, murti esam itu kriya karya, kriya darah ini diberi karena, itu kota mana tentang, samaj kriya karya ini diberi, samaj kriya darah ini diberi karena, ada kahari puru dua rak, nadu gian ya, itu, ini wa, දැන් මම විතරක් නෙවෙයි ගෝල් ෆේස් එක සම්බන්ධයෙන් එහෙම නැත්නම් ගෝල් ෆේස් එක අරගලයට සම්බන්ධ වුණු සහ රටමුරා මේකට සම්බන්ධ වෙච්ච බොහෝ අයට නඩු පැවරලා තියෙනවා. ඉතින් වැඩේ කියන්නේ මේ මේකට සම්බන්ධ වෙදිම අපි නම් දන්නවා නඩු වැටුනහම ඒවා ඉවර වෙන්නේ නැති වැඩ කියන්න. ඒවා ඉන්නේ අපි මේ මේ ගිවල් බිඳලා මංකොල්ල කාලා එහෙම නැත්නම් වෙන මොකුත් අපරාධයක් කළා නෙවෙයිනේ. අපි මේ මේ දේශපාලනිකව යම් යම් කරු මැදිහත් වීම වලට සමහර චෝදනා වැරදි මේ බයන්තු කියනවා. ඉතින් ඒ බොරු චෝදනා වලට අපිට නඩු පවරලා තියෙනවා. ඒව ඉවරයක් වෙන්නේ නැහැ කියනත් අපි දන්නවා. ඒව කාලයක් තිස්සේ යනවා. ඉතින් ඒක තමයි අනිවාර්යෙන් අධිකරණකින් විසඳෙන්නත් උන අපි එකක් පිළිගන්නවා. කලකිරීමකුත් කනගාටුවකුත් නැහැ. හැබැයි අර පොඩි රස්තියාදුවක් තියෙනවා. දැන් මොකද නඩු විතරක් නෙවෙයි මට ට්‍රැවල් බෑන්ස් උත් තියෙනවා දෙකක් විතර. ඒකකොට මම විදේශීය රටකට උහැර යන්න උනාට පස්සේ දැන් පහුගිය කාලෙම විතරම හිටියේ
චිත්‍රපට වල සහ මේ වගේ දේවල් නියෝජනය කරමින් මේ වගේ අවස්ථාවලදී මට නිතරම සිද්ධ වෙන උසාවියට ගිහිල්ලා අවසර ගන්න. ඉතින් ඒක තමයි විදිය. වෙන විදියක් නැහැ. මේ මම ජගත්ව දකින්නේ මේ ටයක් රස්ත්‍ය ආධුකාර නාහෙට අහන්නේ නැති ඒ වගේම දඩබ්බර නිර්මාණකරුවෙක් හැටියට. මම එහෙම කියන්නේ ඇයි කියලා මම මේ සාකච්ඡාව ඇතුළෙම විසඳනවා. ඔව් ඔව්. දැන් ජගත් එන්නේ නුවර ගලහ කියන ටිකක් දුෂ්කර ගම්මානේ ඉඳලානේ කොළඹට එන්නේ. ඒ එන්නේ මේ විෂය ඉගෙන ගන්න තියෙන ඇඟේ තියෙන උනට. ඔව්. කට්ට ගාගෙන තනියම ඇවිල්ලා කොළඹ රස්ත්‍ය ආධු වෙලා ඒ රස්ත්‍ය ආධු ඇතුළේ විශාල සමාජ ඇසුරක් ඔබට ලැබෙනවා. ඒ ඒ ඒවත් එක්ක එන ඒ පන්නරය සහ රස්ත්‍ය ආධු තුලම ගන්න ඒ ජීවයේද ජගත් මනුවර්ණ කියන ඒ වර්ණය අද වෙනකොට මේ නිර්මාණ ශාස්ත්‍රයේත් ඒ වගේම අනිත් පැත්තෙන් ගත්ත දේශපාලන ශාස්ත්‍රයේත් නිකන් ස්තම්භයක් හැටියට තියෙන්නේ. මොකද ඔබට නැහැ නේ දැන් පවුල් පසුබිමක් නැහැ. මොකද අම්මගෙන් හෝ තාත්තගෙන් මේ කලාවට ඇවිල්ලා මේ කොට්ටයක් උඩින් තියපු කෙනෙක් නෙමෙයි ඔබ. අනිත් පැත්තෙන් නිකන් පුම්බල උඩාරින කල්ට් නැහැ ඔබට. නැහැ නැහැ. සම්පූර්ණ තනියෙන් ආපු ගමනක ප්‍රතිඵලයක් නෙමෙයි තියෙන්නේ. අත්‍තරම අය කිව්වා වගේ මේ පුම්බල උඩන කල්ප නෙවෙයි අපිට ඉන්නේ කියන අපේ ආරුව කියලා කියන්නේ මොකක් හරි වැරද්දක් වුණොත් එහෙම පතුරු ගහනවා. ඒ කියන්නේ මම හිතාම ආදරෙයි ඒකට. ඒ කියන්නේ මොකද්ද බං කරේ කියලා අහන යාළුවෝ ඉන්නවා. මමත් එහෙමයි මගේ මිත්‍රයෙක්ට. මේ මොකක් හරි වැරද්දක් දැක්ක තැන ඉතින් ඒක නිර්දේ ලෙස විචාරය කරනවා. ඒක තමයි විදිය. අර අය කිව්වා වගේ මේ රස්ත්‍ය ආදුව ඒ කියන්නේ මෙහෙමයි. ඒක මේ අපිට පුළුවන් නේ ඔහි ඔළුව හැරිච්ච හතේ අතේ යන්නත් පුළුවන් මේ රස්ත්‍ය ආධුව ඇස්සේ. හැබැයි ඒ වගේම තමයි තමන් කොහොමද මේ රස්ත්‍ය ආධුව එක්ස්පීරියන්ස් කරන්නේ සහ ඒක තමන්ගේ ජීවිතය ඇස්සේ මේ ඒක ඒ කියන්නේ රස්ත්‍ය ආධුව මට කියන්න වෙන්නේ ඒක නිකන් රස්ත්‍ය ආධුව ප්‍රැක්ටිස් කරනවා වගේ වැඩක්. ඒ කියන්නේ ඒක ඒකේ ඇස්සේම තමයි අපි ජීවිතය හොයාගත්තේ එහෙමනේ. මම විතරක් නෙවෙයි අපේ පරම්පරාවේ බොහෝ අය දන්නවා ලංකාවේ මේ විෂයන් හදාරන්න එහෙම කියන්නේ ශාස්ත්‍රාලීය අධ්‍යාපනයක් ලබන්න මේ විෂයන් සම්බන්ධයෙන් තාක පෑම් වෙන්න පුළුවන් අධ්‍යක්ෂණය වෙන්න පුළුවන් සිනමා කරන වෙන්න තැනක් නැහැනේ එතකොට අපිට සිද්ධ වෙන්නේ එක්ස්පීරියන්ස් තියෙන මිනිස්සුත් එක්ක කතා කරන්න හම්බ වෙන්න ඒගොල්ලොත් එක්ක මේ සාකච්ඡා කරන්න මේ වගේ දේවල් අපිට කරන්න වෙන්නේ චිත්‍රපටි බලන්න නාට්‍ය බලන්න වාට මතක නම් ඒ කාලේ ජෝනි සිල්වා එක තිබුණ කාලේ ජෝනි සිල්වාගේ නාට්‍ය වලලා නාට්‍ය පෙන්නපු මිනිස්සුත් ගෙදර ගිහිල්ලා ඉවරයි අපි ඉන්නවා කැන්ටිනේ වාඩිලා අන්තිමට කවුරු හරි කියනවා ඉතින් ඇත්තටම නාට්‍ය පෙන්නපෙමුත් ගෙවල් ගියා යකෝ මොකද ඉතර යන්නේ කියලා නානවා කියන්නේ අපි ඇත්තට සම්බන්ධයෙන් කතා කරා ඉතින් එමගේ වැරද්දක් වුණේ නැහැ මං කියන අනංගේ තමයි කියන රස්ත්‍ය ආදුව අර්ථාන්විතව කොහොමද අපේ ජීවිතයේ මේ අත්දැකීම් වල භාවිතය බවට පත් කරගන්නේ කියන එක ඒ කියන්නේ අත්දැකීම් වලට කොහොමද ඒක හවුල් කරගන්නේ කියන එක අපිට රස්ත්‍ය ආදුව ගහ ඉන්න පුළුවන් නේ මොනතරම් කකා බිබි සමහර තැන් තියෙනවා මං කියන්න ආස නැහැ නම් සමහර තැන් මම හිතාමතාම කියන්නේ මිනිස්සු වල බහින රස්ත්‍ය ආදු ගන්න තැන් තියෙනවා කියන ආටිස්ලා ඉන්නේ මෙතන කියලා කියන තැන් තියෙනවා මම හිතාමතාම ඒවා මග ඇරලා තියෙනවා මට තේරෙලා තියෙනවා ඒ වගේ තැන් වල මේ රස්ත්‍ය ආදුවේ තේරුමක් නැහැ කියලා ඉතින් ඒ වගේ තැන් වල කනවා වෙන්න බොනවා වෙන්න පුළුවන් ජොයින්ට් එකක් ගන්න වෙන්න පුළුවන් කට්ටිය ඔක්කොම මාහර වෙන්න පුළුවන් හැබැයි ප්‍රොඩක්ටිව් නැහැ ඔව් එතන වෙන්නේ ගොඩක් වෙලාවට මේ වැඩ හම් කරන් දෙන්නේ ඩිරෙක්ටර් කෙනෙක් අඳුරගෙන අනේ අයියේ මට පොඩි කෑල්ලක් දෙන්න දු. එහෙම නැත්නම් අනේ අයියේ මට පොඩි කමක් නැහැ ඒක. එහෙම තමයි. එහෙමත් දේවල් තියෙනවා ලෝකේ. හැබැයි ඒ වගේ මේ අර අර්ථානිත සාකච්ඡාව ගොඩ නැගින්නේ නැහැ කියන මොකද දන්න නිසා ඒ වගේ තැන් මම ගොඩක් මගහැරලා තියෙනවා. රස්ත්‍ය ආධුව ඇස්සේ අනේක තමයි. තෝරගෙන බේරගෙන යන්න ඕන රස්ත්‍ය ආධුව කොහෙද අපි ගත කරන්නේ කියන තැන් වලට. ජග දැන් අපි මේ වාගේ ටෙලිවිෂන් ආගමණයට ආවොත් අපි කුඩි ගහ යටින් පටන් ගත්තොත් ඊයේ දැන් සම්මාන රොත්තක් අත දරාගත්ත කුඩි ගහයට දැන් මේ කුඩි ගහට කියන්නේ ලාංකීය ප්‍රේක්ෂකින්ගේ අබ්බැහියක් බවට පත් වුණානේ මේක බ්ලාස්ට් එකක් වුණා ටෙලිවිෂන් හිස්ටරි එකේ බ්ලාස්ට් එකක් බවට පත් වුණා දැන් මේ බ්ලාස්ට් එක වෙන්නේ නිකන් නෙවෙයිනේ ඒක අධ්‍යක්ෂකවරයාගේ දැඩි වෙහෙස කැපවීම සිතා බැලීම සහ ඒ තියෙන නිපුණතාවයත් එක්කනේ මේක සිද්ධ වෙන්නේ සහ අනිත් එක තමයි මම දැක්ක විශේෂිත දේ තමයි මම හිතන්නේ මම කෝල් එකකුත් දීලා ජගට් එක කිව්වා මේක මේ Netflix මේ ප්ලට්ෆෝම් එකේ ගිය ටෙලි සීරීස් එකක් වගේ කියලා. මොකද කොයි වෙලාවකවත් අපිව මේ පුටුවෙන් නැගිට්ටවන්නේ නැහැ වැඩේ ඉවර වෙනකොට. ඒ කතා කරපු ප්‍රස්තුතයත් එක්ක ඔබ ඉතාම විශිෂ්ටාන්දමට මේ නිර්මාණය මේ ලාංකීය ප්‍රේක්ෂකින්ට කාවද්දලා තියෙනවා. ඒක ලේසි පහසු කටයුත්තක් නෙවෙයි ජගත්. අනිත් පැත්තෙන් මේකේ නළු වර්ණය ඒ නළු වර්ණය අතිශය විශිෂ්ටයි මොකද දැන් එකකට එකක් වෙනස් චරිත. ඒ චරිතවලට අදාළම පුද්ගලයෝ ඔබ සම්බන්ධ කරගෙන තියෙනවා. ලංකාවේ ටෙලිවිෂන් හිස්ටරි එකේ මේක අපි දකින්න නැතිම අවස්ථාවක් තමයි අපිට දකින්න ලැබුණේ. මේ පිටිපස්සේ තියෙනවනේ විශාල වෙහෙසක්.
අධ්‍යක්ෂකවරයා හැටියට දැන් අපි වාඩි වෙලා වාව් කියනවා හැබැයි වාව් කිව්වට ඒක පිටිපස්සේ තියෙන වෙහෙස දන්නේ අධ්‍යක්ෂකවරයා මම කැමතියි වෙහෙස ගැන පොඩ්ඩක් කතා කරනවා ඒ කිය ඔබ මේ ශේෂ්ත්‍ර සම්බන්ධ නිසාම ඔබ දන්නවා ඒක කොහොමද එහෙම වැඩක් නිකන් වෙන්නේ නැහැ කියන්නේ මොකද මේ ඇක්ටර්ස් ලගේ කෙමිස්ට්‍රි එක එළියට ගන්න අධ්‍යක්ෂකවරයාට විශාල කාලයක් ඕනේ ඔවුන් එක වැඩ කරන්න ඔව් අයියා අර දැන් කලින් හැවේ මේ මේ රස්තියාදු සම්බන්ධයෙන් මේ රස්තියාදුම එක්තරා ප්‍රතිඵලයක් තමයි ඔය මේ මේ මම මගේ නළු වර්ණයන් මේ සම්බන්ධයෙන් ගොඩක් අය මගෙන් අහනවා ඒකට බලපානා මගේ මේ රස්තියාදු විශේෂයෙන් මම නාට්‍ය බලමින් දීර්ඝ කාලයක් තිස්සේ චිත්‍රපටි බලමින් ගත කරපු ජීවිතය ඇස්සේ මම මේක නිතරම කියන එකක් ඒ කියන්නේ ලංකාවේ බොහෝ වේදිකා නාට්‍ය රංගන ශිල්පීන් සහ ලංකාවේ රංගන ශිල්පීන් සම්බන්ධයෙන් මට මම හිතනවා මට තක්සේරුවක් තියෙනවා කියලා. ඒ කියන්නේ මම රංගන ශිල්පී. සහ මේ මම විතරක් නෙවෙයි මගේ මිතුරන් ගොඩක් ඉන්නවා එහෙම. දැන් අපි හම්බ වුණාම අපි චිත්‍රපටය බැලුවාට පස්සේ ඒකේ ඇක්ටර්ස්ලා ගැන, ඒකේ ඩිරෙක්ෂන් ගැන, ඒකේ අනිකුත් ෆොටෝග්‍රැෆි ගැන මේවා සම්බන්ධයෙන් අර මේක අර හාර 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 කතා කරමින් ඒක මේ එන්ජොයි කරන කල්ට් එකක් අපේ තියෙනවා. ඒක සතුට කාරණයක් ඒකේ අස්සෙම තමයි මම කිව්වා වගේ අර එහෙම අර හාරගෙන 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 යද්දී අපිට යම් යම් වටිනා කියන දේවල් හම්බෙන්නේ ඒ වගේ තමයි මේ රංගන ශිල්පීනුත් මම කාලාන්තරයක් තිස්සේ දැකපු අය මෙන්න මෙයාගේ මෙන්න මෙහෙම කැපැසිටි එකක් තියෙනවා මෙන්න මෙයාගේ මෙන්න මෙහෙම කැපැසිටි එකක් තියෙනවා මෙන්න මෙයාට මෙන්න මේ වගේ මේ හැකියාවක් එහෙම නැත්නම් මෙයාගේ සතුව මේ වගේ විභවයක් තියෙනවා මේක එලිට ගන්න ඕන මේවා දැක්කම සහ මම නිතරම කියන කාරණයක් තමයි ලංකාවේ විශේෂයෙන් වේදිකා නාට්‍ය ශේෂ්ත්‍රය. ඒ වේදිකා නාට්‍ය දකින්දි මට හිතන කාරණයක් තමයි මේ ඒ අපි දකිනවනේ ස්කිල්ස් හැකියාවන් තරුණ දක්ෂ රංගන ශිල්පීන් ශිල්පිනියන්ගේ මේක ඇබ්සෝබ් කරගන්න අපේ ඉන්ඩස්ට්‍රි එකක් නැහැ නේ කියලා මේ සල දුකක් ඇති වෙනවා. ඒ කියන්නේ මේ කොච්චර ටැලන්ට්ස් තියන අය ඉන්නවද නේද? නමුත් මේක කොහෙන්ද අපි ඇබ්සෝබ් කරගන්නේ? ඇබ්සෝබ් කරගන්නේ කියලා කියන්නේ අපිට එහෙම ඉන්ඩස්ට්‍රි එකක් අපි හදලා නැහැ නේ. ඒක අපිම කරගන්න ඕන වැඩක්. කවදා මේ අපි මේ පාලකෙන්ට ආණ්ඩුව වලට දැන් අපි අවුරුදු ගාන තිස්සේ දොස් කියන වැඩක් නැහැ ඒක. ඒක අපිම හදන්න ඕන වැඩක්. ඒකට අපිම තමයි හැප්පෙන්න ඕන අපිම තමයි ෆයිට් කරන්න ඕන. මේ කවදාවත් මේ පාලකෙ එහෙම කරන්නේ නැහැ නේ. අපි දන්නවනේ පාලකින්ට විශාල අවාසියක් සිද්ධ වෙනවා එහෙම කරනවා නම් මොකද මිනිස්සු ඥානනේ වෙනවා කියන්නේ පාලකිය දුර්වල වෙනවා කියන එක ඒගොල්ලෝ ඒගොල්ලෝ ඒක අත් විඳිනවා ඒගොල්ලොන්ට වෙනම ප්ලැට්ෆෝම්ස් තියෙනවා ඒගොල්ලෝ ඒගොල්ලෝගේ මේ කලා රස වෙන හැබැයි ඉතින් හරි මේ හරිම මේ ඡේදනීයයි මේ தත්තේ ඉතින් මේ නමුත් අපිට හිතන එකක් තමයි මේ මේ මේක ඇබ්සෝබ් කරගන්න අපේ ඉන්ඩස්ට්‍රි එකක් නැහැ නේ කියන එක ඉතින් ඒක ගැන මම හැම වෙලෙම පසුතැවීමකින් සහ හරි කනගාටුවකින් හිටියා එක්තරා කාලයක. හැබැයි මට හම්බුනේ හැම අවස්ථාවකම මම අර දැකපු දේවල් නිතර මේ මගේ නිර්මාණවලට දායක කරගන්න මම උත්සාහ කරලා තියෙනවා. ඒකේ ප්‍රතිඵලයක් තමයි ඔය මේකේ අර කාස්ටිං වල අපූර්වත්වයක් ඔබ දකින්නේ. හිටහඟ කියලා වෙන්නකන් ඉතින් ඔබ දැනගන්න ඕනේ කසාද බඳපු ගෑණියෙක් විදියටයි දරුවෙක් ඉන්න අම්ම කෙනෙක් විදියටයි මේ වත්තේ කොහොමද ජීවත් වෙන්නේ කියලා. ඔය විකාර කතා නවත්තන්න අක්කේ. බැරි විලකට ඔක මහේෂ්ගේ කනට ගියොත් මෙතන මිනි මරමුකින් නවතින්නේ. ඉතින් ඒක තමයි මම උඹට මේ පැහැදිලි කරලා දෙන්න හදන්නේ. දැන් මෙහෙම එකක් තියෙනවනේ ජගත්. දැන් ඔබ දැන් මේ කුඩිගහ යට කියන නිර්මාණයට හරි කන්ට්‍රොවර්ෂල් දේවල් ගේනවනේ. ඒ කියන්නේ අපි ටෙලිවිෂන් ඉන්ඩස්ට්‍රි එක ඇතුලේ භාවිතා නොකරන. ඒ කියන්නේ ආදරේ සම්බන්ධ ප්‍රකාශනය. අනිත් එක භාෂාව භාවිතාව. අනිත් පැත්තෙන් අපි කිව්වොත් දැන් ලිප් කිස් එකක් වගේ එකක්. ඔබ බය නැතුව මේක මුදා හරිනවා. සාමාන්‍යයෙන් මේ අපේ වගේ රටවල් වල දැන් ඒ වගේ තැන්වල ස්පර්ශ කරන්න නිර්මාණකරුවෝ හරි බයයි. ඔබ ඒක කිසිම බයක් නැතුව බොහොම නිර්ලෝභීව උදාහරණ මොකද අපේ සමහර සුචරිතවාදීන් කියාගන්න අය ප්‍රතික්ෂේප කරන බොහෝ දේවල් ඔබ මේ නිර්මාණය ඇතුළට ගේනවා. ඒකයි මම අර ඉස්සෙල්ලා කිව්වේ ඔබ හරිම දඩබ්බර නිර්මාණකරුවෙක් කියලා. දැන් අපේ රටේ පහුගිය කාලේ තිබුණා උඹ කියන්නත් බෑ ටෙලිවිෂන් එකේ. ඒකත් කපලා අයින් කරනවා. සමහර වෙලාවට නිර්මාණ පිටින්ම ගෙඩිය පිටින්ම ඉවත් කරලා දානවා. එහෙම තැනකදී එහෙම කාල වකවානුවකදී මේ වගේ දෙයක් ගන්න බය හිතුන්නේ නැද්ද? මොකද එකක් තමයි අපිට ලොකු ප්‍රාග්ධනයක් නැහැනේ මේ ඇතුළට ගේන්න. එතකොට අපේ නිෂ්පාදකවරු අපි බේරගන්න ඕනේ. නිෂ්පාදකවරු බේරගන්න නම් නිෂ්පාදකවරුන්ට කිසියම් ලාභයක් උපදන්නත් ඕනේ. එතකොට බයක් හිතුන්නේ නැද්ද මේක දැන් මේ ටෙලිවිෂන් චැනල් වලින් ප්‍රතික්ෂේප කරයි කියලා? මට ඇරෙන්න හැමෝටම මේ බය තිබුණා. නිෂ්පාදකවරු මගේ රඟපාපු අය මගේ පිටපත් නෑ පිටපත් රචකත් එක්ක මම විශේෂයෙන් අරුණ ප්‍රේම අරුණ ගුරුවරේ අපි දෙන විතරම කතා කරමින් ලිව්වේ අපි මේක කරමු මම සර් කියලා කතා කරමු සර් මේක
ගන්නේක නොගන්නේක ඒකලක වැඩක් නෝ මේක ටෙලිවිෂන් එකේ යවන්න බැරිනොත් එම YouTube හරි දාමු කියලා කියන්නේ මේ ඒ කියන්නේ මට ඕන උනේ මේ එහෙමකුත් තියෙනවා කියන්නේ මම කරන්න හිතා හිටපු තව ගොඩාක් දේවල් තියෙනවා ඒ හැබැයිකම කරන්න බෑ ඔව් හැබැයි එක්තරා තැනකදී මේක බේරගෙන ඒ කියන්නේ මේක ඒ කියන්නේ අර මට සහ මගේ චිත්‍රපටයේදී සහ මගේ ටෙලිනාටි දෙකේදීම මට නිර්මාණය සම්බන්ධයෙන් ඒ විශ්වාසය තිබුණා ඒ කියන්නේ මේක අනිවාර්යෙන් මේක මම මේක වැඩ කරනවා වැඩ කරනවා ඒ කියන්නේ මේක අර මේ මේක මෙහෙම මේ අර හිට්ස් ගන්න වැඩි වෙලා මෙහෙම මිලියන්ස් බලයි කියන එක නෙමෙයි හැබැයි මම යම් තක්සේරුවක් දෙනවා මේක අනිවාර්යෙන් මේක මේ ඔඩියන්ස් එක බලනවාමයි කියන එක චිත්‍රපටිය සම්බන්ධෙම මේක ලෝකයේ මේ මේ අපි පිළිගන්නා වූ මේ මේ ස්ථානවල ස්ථානගත වෙනවාමයි කියන එක මගේ නිෂ්පාදකවරුන්ට මම චිත්‍රපටෙත් කියලා දෙනවා ටෙලිනාටිත් කියලා දෙනවා මේ මේ තරම් නෙවෙයි හැබැයි ඒ කියන්නේ මමත් 150ක් තියාගෙන කියන්නේ කියන්නේ ඒකේ මේ මේ ඉදින් එහාට යනවා ඉතින් එහාට දෙකම ගියා චිත්‍රපටයත් ගියා ටෙලිනාටියත් ගියා මේක ටෙලිනාටිය කරද්දිත් අර අය ඇහුවා වගේ මේක පෙන්වන්න දෙයිද මේක තහනම් කරයිද වාරයට ලක් වෙයිද බය වෙන්න එපා ඒ කියන්නේ ඒක අවසානයේ ප්‍රේක්ෂකයා බාරගත්තට පස්සේ ප්‍රතික්ෂේප කරන්න බෑ බෑ ඔයත් එක්ක රැ අහසේ තරු ගන්න ඉඩ හරින්න මේ හුලඟේ හුස්ම ගන්න යම් යම් දේවල් කියන්නේ අභියෝගාත්මක දේවල් අත්හදා බැලීමේ තියෙන ඉඩකඩ විවර කරගන්න එක නිර්මාණකරුවාගේම වැඩක් සහ වගකීමක් සහ මේ කියන්නේ වෙන මොකක්ද කරන්නේ අපි කියන්නේ අපි මම හැම වෙලෙම කියන කාරණා තමයි අපි ආයතන වලට යට වෙලා වැඩ කරන්නේ නිර්මාණකරුවා කියලා කියන්නේ කියන ඔහු කරන නිර්මාණයක් ඉතින් ඔහුට ඒ නිදහස තිබිය යුතුයි ඒක භාෂණයේ ප්‍රකාශනයේ අයිතිය සම්බන්ධ ප්‍රශ්නයක් අපේ ඇත්තටම ආයතන වලින් මෙහෙම මේ මේවා නවත්තලාමත් නෙවෙයි තියෙන්නේ අපි අපේ තියෙන බොරු භක්තියක් සහ ගෞරවයක් බොරු භක්තියක් ඒ කියන්නේ වැරද්ද දැක්කතර විවේචනය කරන්න නැති ඒක දැක්කට එක කියන්න හොඳ නැහැ ඒක හරි නැහැනේ වගේ එකක් එහෙම නැහැනේ වැරද්ද නම් වැරද්දනේ ඔව් මම කියන්නේ ටෙලිනාට්‍ය වල හරි මේ වෙන චිත්‍රපටි වල හරි දකින ඒ ප්‍රචණ්ඩත්වයට බිහිසුණු බවට වැඩිය දේවල් ඔබ නිවුස් වල දකින්නේ නැද්ද ඔබ හැමදාම මම අද හවසට නිවුස් බලන්නම් ඔව් කී දෙනෙක් පාර වෙඩි තියලා මරනවාද කියලා අර ගෝල මෙතනින් පගාව ගත්තා කියනවා අතනින් මෙතන හොරගම් කළා වුණා කියනවා අතන මේ ඔළුවට වෙඩි තියාගෙන මැරුණා කියනවා මෙන්න මේ යුනිෆෝම් එකත් අතද කියනවා අතන මෙහෙම වුණා කියනවා තා බිහිසුණු හරි ප්‍රචණ්ඩ සොසයිටි එක තමයි අපි ඉන්නේ ඉතින් මේවා දැක දැක විවේචනය කරන්න ගියාට පස්සේ අපි අර සුචරිතවත් බවක් මෙහෙම අනවශ්‍ය සුචරිතත්වයක් ආරෝපණය කරගන්නවා ඉතින් එහෙම සොසයිටි එකක් විවේචනය නොකර ඒක කොහොමද අපි හදන්නේ වැරද්ද දැක්ක තරම් විවේචනය නොකර මම කියන්නේ අපි ඉන්නේ මේ වැරදි හදහද මම කියන්නේ නිර්මාණකරුවෝ මේ හොඳ පුරුදු ගන්නන්ද එහෙම නැත්නම් මේ ඒ වටේ ඉන්න කට්ටිය නෙවෙයි ඒගොල්ලෝ ඒ වුණාට මගේ කැමැත්තක් තියෙනවා මම දකින යම් යම් සොසයිටි එකේම වෙන දේවල් මම ඒ විචිත්‍රවත් විදිහට දකින්නෙත් ඇත්තටම මේක මම නිතරම කියන එක තමයි ක්වින්ටින් ටරන්ටිනෝ වගේ ඩිරෙක්ටර් කෙනෙක් ප්‍රචණ්ඩත්වයේ කොහොමද මේ රොමැන්ටිසයිස් කරන්නේ දැන් ෆිල්ම්ස් අස්සේ ඒ වගේ මම ඒක කරනවා ඒක ග්ලෝරිෆයි කරනව නෙවෙයි හැබැයි ග්ලෝරිෆයි කරනව නෙවෙයි ඒක එහෙම උත්තරම දැන් මේ මේක සම්බන්ධයෙන් සමහර ඔය සමහර විද්වත් මේ ਵਿਚාරකයෝ පවා මගෙන් අහන කාරණයක් තමයි ඇයි මේ ප්‍රචණ්ඩත්වය මෙහෙම මතු කරන්න උත්සාහ කරන්නේ කියලා ඉතින් එහෙම උන්ට අපිට ගෝඩ් ෆාදර් බලන්නත් බෑනේ දැන් අපේ එකක් වෙඩි තියලාද නැතුව වත්තේ උන් කියන බයිස්කෝප් එකක් වගේ අපිට කිල් බිල් බලන්නත් බෑනේ. එහෙනම් අපිට ඉඩිපස් නාට්‍ය බලන්නත් බෑනේ. ඉඩිපස් බලන්නම බෑනේ. මං කියන සිංහබව අම්මත් එක්ක රමණේ දෙන්නේ. ඒ දෙන්නේ. මං කියන්නේ ඒක තමයි කියන්නේ. අපිට මනමේ සිංහබව බලන්නත් බෑ. තාත්තා විදලා මරන පුතේ. පුතේ. බව. ඒ වගේ කියන්නේ එහෙම මේ චිත්‍රපටි වලින් මේ වගේ මේ මේ සිනමාවෙන් ප්‍රචණ්ඩත්වය පෙන්වන්න මිනිස්සු පාර වෙඩි තියාගන්නේ නැහැ. අපේ සොසයිටි එකේ අප්සෙට් එකක් තියෙනවා. ඒක අපි විවෘතව කතා කරන්න ඕන. ඉතින් මීට වැඩි ප්‍රචණ්ඩ දේවල් ලෝකෙ පෙන්නනවා දැන් හොලිවුඩ් වල කොහේ හරි එහෙම තියෙනවා. ලෝකෙ හැම තැනම මේ ප්‍රචණ්ඩත්වය යම්
ප්‍රමාණයක පවතිනවා ඒක එහෙම තමයි ඕනම සමාජයක එහෙම තියෙනවා ඕනම තමයි ඒක ඒක ලෝක ඉතිහාසයේ ඉඳන් මේ දක්වා බැලුවා අනාගතෙත් ඒක එහෙම තමයි අර මෙහෙම ප්‍රචණ්ඩත්ව මුලින්ු පුටා දෙමු සමාජයක් කියලා එහෙම චරිතවත් එහෙම සුසද්ද සමාජයක් කියලා එකක් එහෙම මම දන්නේ නැහැ ඒවා අපේ හීන ලෝකවල තියෙන දේවල් ඒක යුටෝපියාවක් එහෙම හිතුවොත් එහෙම ලිප් කිස් එකක් පෙන්වන්න බයයි හැබැයි පෙම්වතියගේ බෙල්ල කපලා මේ බෑග් එක දාගෙන දාගෙන ඇදගෙන යන මේ සොසයිටි එකේ එහෙම එහෙම එක්ක අපි ඉන්නේ. ඉතින් මම කියන්නේ අපි හාදුවක් නොපෙන්නන නිසාම තමයි මේ සොසයිටි එක එච්චර ප්‍රචණ්ඩ වෙලා තියෙන්නේ. එතනින් යහට ගිය අනිත් දේවල් ටිකෙන් අර ඔබ කිව්වා වගේ අර ආයතන සම්බන්ධයෙන් මම කියන්නේ අපේ නිර්මාණකරුවෝ බයයි. අපි කවදාවත් මේ ආණ්ඩුව වැරදි අරකයි මේකයි නෙවෙයි. නිර්භයව ඉන්න. නිර්භයව වැඩ කරන්න. තමන්ගේ නිදහස පාවිච්චි කරන්න නිර්මාණකරුවෙක් විදිහට ඔබ මොකක් හරි බලෙන් හරි හිමි කරගෙන තියෙනවා මම නිර්මාණකරුවෙක් මම ආටිස්ට් කියාගෙන ඉන්නවා නේද? ඒකෝර එහෙනම් වැඩ කරන්න. මොකද අපිට වැඩිය මර්ධනකාරී සහ මේ වාරයන් සහිත රටවල් වල මිනිස්සු වැඩ කරනවා. ඉරානය වගේ රටක ෆිල්ම් මේකර්ස්ලා චිත්‍රපටි හදපු ගමන් ගිනේ දානවා. අයි එළියට බහින්න දෙන්නේ නැහැ. රකින්න එළියට යන්නේ. අදත් එහෙමයි. දැන් මේ පාර කොහෙද ලොකාර්නෝ ෆිල්ම් ෆෙස්ටිවල් එකේ ගෝල්ඩන් ලෙපර්ඩ් ඇවෝඩ් එක වින් කරේ අලි අහමද් සාදේ කියලා ඩිරෙක්ටර් කෙනෙක්. ඔහුට රකින්න එළියට යන්න බෑ. එතකොට අස්කර් ෆර්හාද්ලා වගේ අය එතකොට සමහර රටින් පිට වෙලා වැඩ කරේ. ජෆර් පනායිලා වගේ අය නිවාස අඩස්සියේ හිටියේ. කියන්නේ නිර්මාණකරුවෝ. එහෙම වාරණයක් තියාගෙන තේමිස වැඩ කරන. කුමන කතාවද මේ අපි හදාගෙන ඉන්න ඔළුවේ මේ නෑ හොඳ නෑ අරකට අත තියන්න මේකට හොඳ නෑ මම දැන් ටෙලිවිෂන් එක ඇතුලේ ජගත්ට මේ රංගන සංග ශිල්පී කටිර ලুকু ඉඩ කඩක් විවරුන්නේ නෑනේ මොකද මට නිකන් සමහර කණින් කුණින් ඇහෙලා තියෙනවා සමහර තැන්වලදී මේ ජගත්ව ගන්නේ බා මූමක් කචල්කාරයෙක් කියලා හරි ඒක හරි ඒක හරිද නෑ මම කියන්නේ දැන් එහෙම අධ්‍යක්ෂකවරු අපිට තියෙන ගැටලු තමයි ඒ කියන්නේ රංග ශිල්පියා පිළිබඳ නිවැරදි තක්සේරුවක් නැතුව විවිධ මේහෙන් මෙහෙන් එන අදහස් එක්ක ගනුදෙනු කරද්දී තමයි මම හිතන්නේ මේ ගැටලුවට මුහුණ දෙන්නේ මොකද්ද ජගත්ගේ ඒ ගැන අදහස ඇයි එහෙම ලুকু ඉඩකඩක් ටෙලිවිෂන් එක ඇතුළේ විවරුන් නැත්තේ ඒකට බලපං හේතු කරන ගොඩක් තියෙනවා මම නිකන් එක්සැම්පල් එකක් විදිහට එහෙම කියන්නේ ඩිරෙක්ටර් කෙනෙක් ඔබව මේ තෝරගෙන අර අපි දැන් අපිට හොම වැඩකට යද්දී අපිට ඒක සම්බන්ධයෙන් අදහසක් තියෙනවා පිටපතක් කියවම් මේක කොහොම වැඩක්ද කොහොමද අර එන්නේ කියලා දැන් සමහර වෙලාවල් සමහරවිට හැසිරෙන්නේ මේ ඔයාගේ ජීවිතය වෙනස් කරන්න අපි යන්නේ ආ මේක තමයි ඔයාගේ වැඩේ වගේ මම දන්නවා මේ වැඩේ ගැන මම සමහරට එන්නට රඟපාලා තියෙනවා ජනකයි මම රඟපාද්දිම දන්නවා මේක යන්නේ නැහැ කියලා ටෙලිවිෂන් එකේ කියන්නේ දැන් චර ගොබ්බයි මේ වැඩ ඔව් ඒ කියන්නේ බය නැතුව කියනවා මම එතකොට ඒ අයම තමයි මේ ආරයි මේ කිව්වම ඉතින් අපිට දෙකොණින් hina වෙනවනේ අයියේ. එතකොට දැන් ඔකත් එක්ක තමයි සෙට් එකේ ඉන්න වෙන්නේ. නැත්තම් දැන් නිර්මාණය කරද්දී ඔහුගේ අරමුණ අපි තේරුම් ගන්න ඕනේ. හරි ඉක්මනට තේරුම් ගන්න පුළුවන් නේ දැන්. ඒ කියන්නේ දැන් මම අවුරුදු 20ක් විතර මේ ඉන්න මම කියන්නේ මේ මම තාම අහු වෙනවා දේවල් වලට. මම රැවටෙනවා. හැමදේම වෙනවා. ඒ ඇස්සේ අපි තේරුම් ගන්නවනේ. ඒ කියන්නේ ඔහුගේ අරමුණ මොකක්ද අර මේ කියන එතකොට අපිත් සමහර ලාවට මේ ඔහේ ඉන්නවා ගිහිල්ලා සමහර වැඩවලට පසු කාලිනව ඒක කම්මැලි වෙන්න ගත්තා මට ඇත්තටම. මෙතනම ටිලනාට්ටිය බල රඟපාන්න නෑ දැන්. ඒක මම කම්මැලි වැඩක්. ඒ කියන්නේ ඒ වට ගිහිලා ගත වෙන කාලය මේ සහායේ සම්ප්‍රප්ලාප අහගෙන ඉන්න වෙන ඒවා. ඉතින් මේ මන් දන්නේ ඒක ප්‍රෙෂර් හැදෙනවා ගෙදර යනකොට. ඔව් ඊට තැදී නිකන් හරිම හිස් බවක්. ගෙදර නම් යන්නේ. මම කියන්නේ මේ අනිත් අය මම මේ ටිලනාට්ටිය වල රඟපාන රංගන ශිල්පීන් ශිල්පිනියන් ඒ වගේ වැඩ කරන අනිකුත් ශිල්පීන් මේ උපහාසයට සෝපහාසයට ලක් කරනවා නෙවෙයි. නමුත් ඒකේ අස්සේ ලুকু මෙහෙම ඛේදවාචකයක් තියෙනවා. ඛේදවාචකයක් තියෙනවා. මොකද ඒවා වෙන්නේ අර channel එකේ මේ මූමනාවට මේ channel එකේ මේ උමනාවට එහෙම නැත්නම් ඒකේ නරෝ නිලෝ තීරණය වෙන්නේ අර කෙනාගේ උමනාවට මෙහෙම මෙහෙම දේවල් ටිකක් අපි දකිනවානේ. ඉතින් ඒක හරි ඛේදනීයයි සහ හරි හිස් බවක් අරගෙන ගෙදර යන්න ඕනේ ඒ වගේ වැඩවලට ගියහම. මට ඒකේ අස්සේ කිසිම තෘප්තියක් නැතුව ගියා. තමයි කොහොත් තියෙනවා. ඒ කියන්නේ අපි වැඩ කරන්න ආශාවෙන් ඉන්න කාලවල තියෙනවානේ. ඒ කාලේක හම්බ නොවුනහම මට හොඳට මතකයි අර මේ කාස්ටවේ ෆිල්ම් එකේ ටොම් හැන්ක්ස් ඇඩ් කරපු අර ඔහු මේ කැලේ කතරමං වෙලා එහෙම මේ
කාලයක් තිස්සේ කියන්නේ මේ කැමක් බීමක් නැතුව හරි දුෂ්කර ජීවිතයක් ගත කරලා ගත කරලා ගත කරලා අවසානයේ ආව රෙස්කියු කරනවානේ. මං ඇවිල්ලා මේ එයාව ඔහම ඒක මට මතකයි ඒක එක දර්ශනයක් තියෙන අවසානයේ ඌ අරන් ඒකට ලুকু කැම වේශයක් මේසයක් උන් විවෘත කරලා දෙනවා. ඌ කිසිම දෙයක් කන්නේ නැහැ. ඒ කියන්නේ ඌට උමනාව තිබුණ කාලයක නැහැ. ඉතින් ඒ වගේ අපිත් අර වැඩ කරන ආසාවෙන් හිටපු කාලයක් තිබුණා. ඒ කාලේ අපි සම්බන්ධයෙන් තක්සේරුවක් තිබුණේ නැහැ. ඒකම තමයි අදත් මට පේන්නේ. ඒ කියන්නේ අර මම ඔබට කලින් කිව්වේ අර සමහර මේ මෙහෙම හැකියාවන් දකිද්දි මේ අපරාධය අපත යනවනේ කියලා හිතෙන්නේ. අපිත් එහෙම නාස්ති වෙච්ච කාලයක්. මම හැමදාම කියනවා වගේ. අපි තරුණේ හරි ප්‍රමාදයි කියලා. ඒ කියන්නේ අපි තරුණේ ඉරෙන්නේ අපි මැදි වයසේදී. ඒ කියන තරුණයෙක් ලෙස ගත කරන්න ඕන ජීවිතය අපිට හිමි වෙන්නේ නැහැ මේ රටේ. ඒක හැමශේස්ත්‍රෙම එහෙමයි. ඒක දේශපාලන ප්‍රශ්නයක්. ඒක නිසා තමයි ගොඩක් වෙලාවට අර මම කචල්කාරයෙක් විදිහට දකින්නේ. ඒකේ තියෙන බොරුව, හිස් බව පේන්න ගත්තාම ඒව කතා කරන්න හිතෙනවා, ඒව සම්බන්ධයෙන් විවේචනය කරන්න හිතෙනවා. මම ඉස්සරහට වැඩිය දැන් නරකයි. ඒක නිසා මම ගන්න එපා කියලා මම කියන්නේ. ඒක වරුමද? ජගත් මේ මම කැමතියි දැන් මේ ඔබගේ සිනමා භාවිතාවට එන්න කලින් පොඩ්ඩක් වේදිකාවට ගොඩ වෙලා එන්න. දැන් ඔබ රංග ශිල්පියෙක් හැටියට මේ අකුරු කියවන්නේ වේදිකාව උඩනේ. මේ අක්මුල් තියෙන්නේ වේදිකාවේ. ඔව්. හැබැයි මේ මම දැන් කාලෙකින් ජගත්ව වේදිකාවේ දැක්කේ නැහැ. මම දැක්කේ දැනට අවුරුදු කීපයකට කලින් මේ අතුල පතිරණගේ 12ක් නාට්‍ය තාම විශිෂ්ට නාට්‍යයක්. ඒ නාට්‍යය මම දැක්ක ජගත්ව තාම හොඳ භූමිකාවක් ප්‍රබල භූමිකාවක් නිරූපණය කරනවා. ඒ ඔය අතර කාලෙන් වගේ මට මතකයි තිලක් නන්දනේට්ටි ආරච්චිගේ ගබ්සාව නාට්‍ය රීප්‍රොඩක්ෂන් එක. රීප්‍රොඩක්ෂන්. ඒකෙත් ඔබ රංගපෑවා. ඒකත් ටිකක් වෙනස් තේමාවක් සහිත නාට්‍යයක්. හැබැයි ඊට පස්සේ මම සක්‍රීයව වේදිකාව උඩ දකින්නේ නැහැ. දැන් අපේ මෙහෙම එකක් තියෙනවා ජගත්. දැන් අපේ වේදිකාවෙන් සිනමාව තරණය කරපු අපේ නිර්මාණවේදීන් ගොඩක් තමන්ගේ තිමිරිකට පයින් ගැහුවා. දැන් මම හිතනවා වර්තමානයේ පවා දැන් මේ සිනමාව ඇසුරු කරපු වේදිකාවෙන් ආපු අය අතර ඉන්නේ ඔය ධර්මශ්‍රී බණ්ඩාරනායක, අශෝක හඳගම, පරාක්‍රම නිරියල් වගේ බොහොම සීමිත පිරිසක්. අනිත් සියල්ලම තමන්ගේ තිමිරිකේ අමතක කරා. දැන් ජගත්ටත් මේ සන්තෑසිය බලපාලද? නෑ, අත්‍යව නෑ කියලා. මම තාමත් ඉතාම ආදරේ වේදිකාවට. මේ මම මේ වේදිකා නාට්‍ය මට කරන්න බැරි වුණත් මම නිතර ගිහින් බලනවා. මම ඕන් එක කතා බහ කරනවා. ඒවා සම්බන්ධ වෙන්න පුළුවන් හැමතැනම තැන්වල මම සම්බන්ධ වෙනවා. මෑතක ඇත්තටම මතක් කරනකොට මම සමහර නාට්‍ය කියන්නේ ඒවා ඕගනයිස් කරන්න මට දෙන්න පුළුවන් සපෝට් එක මම දෙනවා. මම ඇත්තටම ආසාවෙන් ඉන්න කෙනෙක් රට බලන වේදිකාවේ නැවත වතාවක් කියලා කියන මම කාලයක් නෑ මම ඒවා අතහැරලා ගිහින් නෑ. ආසාවෙන් ඉන්නවා. හැබැයි අර ඒකෙදිත් මම ගොඩක් වෙලාවට තෝරා බේරගෙන ඔබ කිව්වා වගේ දැන් 12ක් නාට්‍ය කියන එක ඉතා විශිෂ්ට නාට්‍යයක් අතුල පතිරණගේ අප දක්ෂ රංගන ශිල්පීන් මේ පිරිසක් සමග අපි ගත් එක්ස්පීරියන්ස් එක. ඒක අමතක නොවන එක්ස්පීරියන්ස් එකක්නේ. අන්න ඒ වගේ වෙන්න ඕනේ. ඒ කියන්නේ ලයිෆ් ටයිම් එකේ තියෙන එක්ස්පීරියන්ස් එක තමයි. ඒ වගේ වෙන්න ඕනේ. මම අතන ගොඩාක් වේදිකා නාට්‍ය වල කපාලත් නැහැ. මම ඉතාම අතලොස්සක කියන වේදිකා නාට්‍ය කිහිපයක, ටෙලි නාට්‍ය කිහිපයක සහ චිත්‍රපට කිහිපයක ලා මම නගපල තියෙනවා. ගොඩාක් රඟපාපු කෙනෙක් නෙවෙයි මම. ඒ කියන ගොඩාක් වැඩ බාර අරගෙන කරපු කෙනෙක් නෙවෙයි. ඉතින් ඒකට අර ඔබ කිව්වා වගේ කලින් අර නහයට නාහන ගතියත් බලපාන්නේ නැති සහ මගේ තෝරා බේරා ගැනීම. මාව තෝරා ගන්නෙත් අධ්‍යක්ෂකවරු ඉතාම අඩුයි. සම මම වැඩ තෝරා ගන්නෙත් බොහොම අඩුයි. ඒකෝර දෙපැත්තකින් තේරලා තමයි මම වැඩ කරන්නේ. එතකොට තාම අතලොස්සක් තමයි වැඩ කරන්නේ. ඉතින් වේදිකා නාට්‍යයක් සම්බන්ධයෙන් අතන මම හිතමින් ඉන්නවා අපි උත්සාහ කරා පහුගිය කාලෙත් වේදිකා නාට්‍යයක් එනවා මම ප්‍රොඩියුස් කරන්න උත්සාහ කරා. කරගන්න උනේ නැහැ. ඒ ආසාවෙන් තාමත් පෙළෙනවා. ඒක ඒකත් ටයිම් ඉක්මනින් වෙයි කියලා මම හිතනවා. පියල්කාරයෝ සම් පිටපතක් එහෙම ලිව්වනේ. ඔව් ඒක තමයි. ඒක තමයි. පියලයට අපි මේ කතා බහ කරමින් ඒවා තාම තියෙනවා කියන්නේ අපි ප්‍රදීප් චන්ද්‍රසිරිත් සම්බන්ධ වුණා. ප්‍රදීපයයි මමයි පියලයි අපි එකතු වෙලා පොඩි වැඩක් කරන්න plan කරමින් තාමත් ඒක තියෙනවා. ජගත් අපි දැන් එමු ඔබේ සිනමා භාවිතාව පැත්තට. දැන් ඔබ සිනමාව අතිශය ගැඹුරින් මේ සිනමා ව්‍යාකරණේ හදාරමින් ඉන්න කෙනෙක්නේ. ඒතකොට ඔබේ පළවෙනි සිනමා නිර්මාණයට වෘතාන්ත චිත්‍රපටයට රහස් කියන කඳු. ඒ චිත්‍රපටයට අන්තර්ජාතික සිනමාවල දෙකකදීම ඉතා විශිෂ්ට ඇගීමකට ලක් වුණා. මම කැමති අධ්‍යක්ෂකවරයා හැටියට ඒ සම්බන්ධව කතා කරනවා. දැන් අපි සිනමාව හදාරන්නේ සහ අර මම කලින් කිව්වා වගේ මේ අපි මේවා මේ ශාස්ත්‍රාලය අධ්‍යාපනය ලුකු අධ්‍යාපනයක් අපිට නැහැනේ. මම පොඩි පොඩි පාඨමාලා අපි හදාරලා තියෙනවා. ඔය ෆිල්ම් කෝපරේෂන් එකේ තිබුණු ඩිප්ලෝමා එක වගේ එකක් කරලා තියෙනවා. ඒක තව සමහර ආයතනවල සිනමාව සම්බන්ධයෙන් පොඩි පොඩි තැන්වල අපි ගිහලා හදාරලා තියෙනවා. ඒකට අපි දැක්කේ ලෝක සිනමාව ගොඩක් වෙලාවට. ලංකාවේ සාමාන්‍ය ප්‍රේක්ෂකයන් අතර බලන්නේ ඉන්දියානු චිත්‍රපටි වෙන්න පුළුවන්, හොලිවුඩ් වෙන්න පුළුවන්. අපි එතනින් එහාට ගිය වෙන
perasa ke hadari mak kapi kerana ni. Itu kot apa ni? Itu ramai tiennya kak tamai mana me aku hidup tien. Ikan me takos kila aku hidup ini. Ini. Itu kot kurasa aku hidup hiti. Kislos aku hidup ini. Ini itu. Ia bagi api hitra mana mana me bagman aku hidup hiti. Bagi orang api. Un dekat pulau ke kak tu. Bagi poli hari mana me curious hari mana kutuhalan. Kutuhalan tien api dia. Hoya kan. Itu korang minat me loko asse seri me asa apa? Mungkin ni kita tam hodai sinema karui kuri. Anne ikat tamai tamang drive, mungkin drive ke bawah patuh ni. Tapi mama cipta pada kerana mana mama itu hidup karena tamai make me Lanka we inna me mage sulitra ya ku prekshin biar sebentar kan orang bola madhi make. Betul ni hari ando ni. Loko sinema waktu garudu no keran no ni kiri. Ini sama dengan mana taksi waktu itu mengar kali kiu orang. Mama ini nama Jai Singh ya make pita pada liar kali na. Kita tapi kata kerana minum make ya na macam bagi kita tapi live itu yang ekap api hitap ni ke sendiri macam mana loko satu rak kapit dia no sahaja itu nama kita besar samuhi ke perayaan ni ke pertimbangan ya Meke, nang widi hari kian ngejut, asyik kian ne. Megol lu tarapu behesa. Sah, adyaksha kawarik, mihman sali gudak tiernya directors langke ben ne. Apik tama soccha mudalak tiaga ne mewa keran. Pundi soccha mudalak, tama apda hambe ne mewa keran. Ikman nitara kian karena meke shoot keran nat. Itu budget tekin thuneing kai mata hambo ni. Takuta, ani toppo meke tiernya ramagi mitruan ge scrum eh. Sama ikan rangga nasi pin, mereka dah cukup daya katte, orang ke taksi rumah gila nae, tamat, mungkin tamat kini nae. Eh, orang ke mitraan ke sahaya, ikut tanapu, besar samuhi ke porabadi mereka pertimbalaya, nama macam cipta pati gila ni. Tapi kita, ekka elabu jaya grahane sambandhi. Mungkin dah nampak macam tu, mana, mereka dah macam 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 alun, macam bedak kerana waring, api mihma keramu keramu gila, mereka failun orang ni, macam mula di kan lagi orang dah ini, ini nae, ini ada, mereka dah ini gila. Jadi macam kian pun bukan kadang-kadang, ya aku memang bukan dia pun support tegar, macam itu, ekor bang, macam nak mati dah di mana kita. Ini bagi, langkah godak taruh niirmana karu, ada kerana mampu kian ni, ini peradaban ini mampu, tahu, mampu kian tahu godak otu yang normal mati, kini mampu ini otu yang pertipal itu mai. Antarjaya, cinema, bela. Atau mungkin world premiere kerana, Rotterdam film festival lagi. Ike netpack ke odek hambo, na itu pasal mereka participate kara, Busan participate kara, Goa participate kara, Goa film festival lekai itu pasal ini perda me Dhaka film Dhaka mana yang anna beri o na Dhaka sa China wala, evo Dhaka mana Russia wala me evo Dhaka mana, mama kaya ni meva me mage me mata hambi neva, vidhya laban satu tu ready eh, mungkin ar samhui ke prayatne pratipala vidhya me abu me laban satu tu. Pitti ekor dah lah, usaha nak tinggal kerana timbangan tamai ini honda ni. Apa yang anggur ni? Ben, be, kohe kila kerana itu kocchar agit ni, itu pihirata pura kerana be. Me? Me wedding pasi me buat muka tu kerana? Kau kerana tiket dua tiagaan. Dengan me rahaski ni kan tu, citra parti ada me, obi citra parti ada dengan wastu bishe ini asuwa ta asuna me bihishna yuge ini. Apa dengan api citra parti balad di api temeka danin ne me kalawa kashewat he mana tang meka kuhida meka sidda winni kila. Ikan he mana diipak deshak uba penung keran ni ne. Namun api te citra parti balan kod api te terenwa meka me langkiye bumiye sidda wicca me bishna kari wata warnye. Tamai meka pahadiliwa iliyete gain ni kene. Dah me upakrami uba pavicikere kisah makar ek warning berenda deh himanatang wenat sinematik silpiya bahavitawak mekat again wenavidya utsahaya kalat. He tu keep aktiya no. Uba kibu karena tektra ikah vidya ikah tamaya tera mekian mandias dahate ta mekah shoot karan. Mandias dahe itu nanti mekut utsahaya karan mekut cepat hadan. Pehara ganim gatra. Ewa sambandin mae mau katagaran. Eka taruh bagi uang ke mereka pin nana deh itu bang. Ia tak mahu ya lu. Mereka muda visa kah kan? Mereka nak kerja apa? Tapi kiri. Mungkin saya think mereka kerana depan ya. Tapi kau mari. Tukar samar dewa lapar sanggawa taban sidda beno. Kuti asse. Eka teka karena ya. Kanit teka tamai. Mata orang ini ne. Mama, terus me citra pate utsah kerana. Mungkin yudde awasanu waham uang.
Tapi apa utuh ini? Tiap hari tiap tahun tapi dekkan. Tapi ekornya dakwaan dah halat. Suara suami hendak. Meru hari. Itu kau tu mata orang ini nih. Mereka lagu kerana na suara suami itu. Mungkin mereka hati agit telah tiennwa. Asu tu nih mereka warga badi kau lah halak. Mungkin mereka kabilah tiennwa. Itu kau tu asu suara suami mereka kabilah tiennwa. Jelas nama yudde di apa usir ya. Kau benam. Akar lagi ngawa. Adrat mereka benam. Physically pun ni sulit. Di tiada marah nih. Hebei samaj madde. Madre panat itu kotak PTA ke prevention of terrorism act ke, deh, ini bagian kerana ada ni tarik apa thamai, deh, mereka iwaran ya, itu kotak, mata mereka kalah kerana lagu kerana awasan kerana orang ni, ekamun isam thamai, kurang keluar mereka jatuh antara orang, ye, samar platform sahaja, ni, ego mereka read kerja tu, itu amuk dik, ikan mereka samar rata orang tu mereka kanan ni, tapi Korea, Busan, festival lagi mereka penuh ham, ego tu mereka ni muka dekik mati ranu ganang orang, itu kotak mereka Wish seperti ini. Orang orang rata kita mereka baru sahaja ke apa orang pati. Pati lah dia na. Jadi, ikan apa yang terma, nama orang Malaysia di muka takar bukan na. Ikan sah tak guna ini ke ane meme. Ikan tamai ada khal ya, diipe, deshe, kule ya, mabuk. Sagawa, sagawa. Ini dari pati kerana. Pas maha belum balat tamai kere. Sagawa. Jadi tu orang tamai citra pati ti ane tamai. Windi ti aje pati ni meme. Pida ke aje penting, wadah dina aje penting, tama yang ubah me sinema me nirmana digaharin. Samaan yang pida ke aje penting, katakan ni nahan yang lokasi sinema itu apa yang mereka lakukan. Ibu hari kalau turun ni apa dah kini nirmana kerana itu apa taggalah ganuan ini orang orang mati anak kadi apa itu taggalah per bahinon apa automatically bahinon me bindi ke aje parshwe. Pinet paten naik parsi, tama tanggal lagi. Tanggal api capture. Oh, ini. Mam monataran apa rada karya ikuna. Mam monataran apa rada karya ikuna. Me, biasa ke manusia ke parbai, gila. Api mona apa rada karya ura tema ya. Gila tanggal api ini kerana bindi dia ke parsi. Ini, itu dia api nitram api amora jannah anik parsi itu heboh. Oke, dia api itu mereka tama ini me. Pinet patkaran naagi. Pidaknya agi petit mana wagi kedua baca kaya kedua sah. E petit me kata beluot. Api mana wagi penai ini mereka kini. Atau mereka berada kerana, nanti apa yang terjadi, ni ada khatanya warna, atau udan uwa, ikat tiada macam itu pada asy, ikat ni sama sama mereka minisur itu warna, ikannya arah peti nama orang balad di mereka mehma me, apa ni kan me sedih mudah udina balan lagi me pain orang mehma, muka demi beli kiri ni, dan mereka gorak kaki kiri kat sama mereka upper hand dekah kau dekiri ni kiri ni, siapa tahu kira ni, kerawan ni kira. Eh, mata mana? Apa dana? Ada kau tu kerana kian. Pas tu bom ni kau tu kian dana. Ada apa dana? Ada benda mana? Bom dana? Dana ni. Ibu kita mana? Begini, begini. Mak ayah ni ke pain ni? Ikan hoyan ni itu apa? Hoyan ni anda pula ikan hoyan lessi ni. Eh, mak tiada. I think ikan ini dia nama tiada. Mata mana? Jitu beri halal ini. Tanjakat me, nirmana karuwe khati itu beri me samaj ikan ni benam kewi mak tiada ni. Ikan dah mami pasnya ni. Me payah halal ini bumi ikan ni jagat ke adha semua. Api Ara, api hamadama kian ni dana kuda indang hingga kan jati aku fikir kaya tak ni kian ni. Eka api visim tamai me kedua aja kat eh degil dagan tiye ni. Eka visesing minisui dina api terungkan nona karnya. Tapi api me ekina kata enggila dikkala dan ni, ambu me datamai me ni deh. Hatana malakse topi tamai bayu topi tamai toyu. Kiki bener bener dina dan ni api terungkan nona. Apit memai, apit ekat memai. Alut dharma kawasan he. Ini ati itu sih, apit awasnya dharma sampad nekalatin. Aduh hatta hayak tis. Ini aduh hatta hayam, apit padamu gan latin. Kita deng aduh hatta hayak. Sekolah dia kiri tarlo. Pudi kahle agni memai. Pudi kahle agni memai. Aduh hatta hayak. Ikan agan de. Sekolah apit tiennu ha. No. Memik. Aduh hatta hayak sekolah. Sekolah tiennu apit terung gan. Tak kau tahu, ya udah hatta hari scoring mat ikan lagi na. Me deng, bi hari itu bahagi liu mungkin orang kian. Itu kau tahu me bumi ya Arab kiu lagi. Kau nak minyak surat dah leh, kan? Me doa, bapa dah na. Obat terma me bihtera terlalu sancara kerana kene. Abi dahkin mana minyak surat tu dengan jiwit. Iting me, apitah dia negi hilai. E minyak surat teka. Kira, ni dah apa aja kita ngawi, ane, ni dah satu tu thank you kiki, ini ada ini kene main ni. Bihme kah kiki ane, api kini kah kerja sanggup ini nang, ane kah kena hitam awan nang,
Mungkin ini sama sama jati aku itu apa dihitan na puluan. Mereka benar sekarang na puluan. Mungkin anda ini sanggih di bawah itu ya wajib. Dan hari itu kau dengan me, dan nirmaan bahwa itu aving obat yang hilal, dan obat ada yang kau itu jati ke jangan balik lagi, tika problem kriya ada reka itu berada kerana kalakar reka itu. Dan hari hatta hari ke sekolah, gatte padam aku ni sahaja me. Jadi ke jangan balik lagi itu sambandnya ni tiernya kali. Oh, ini mama bandarnya magi mama magi magi mana tiernya man taruna awal ini nama mama dari Deshpal Jiviek. Itu kota me. Sape magi amala datulah ikali. Ada dahat tawuru tu sape kali kat timun UNP ke ardo kerum. Ikali magi amala datulah Sri Lanka ni daspak sih. Tiap kali usaha kerum Deshpal dah rawek. Tu kotor magi tata ke malik ini kitiya jenatau mungkin perlu untuk sambandu bela bela kerja ibu kerja. Mama juga dah kalah tiada. Saha, ikan ini sama magi amma tata dengan nama ini ibu kerja timun ini deshpan mardane ilak kebawa tempat telah hitiya. Jadi mama dah kalah tiada. Ibu tamai magi orang husky nak kandu urut ini. Pasti dengan api taruna itu dia memegang terunggan itu dia pada hitam orang ini memegangnya loko ini, bayi mite hagi kerja dua kali terunggan orang ini dengan memegang kayak agaknya anu ini kita pasti api adi ini kerana jangan orang rata terus daki no, orang kawin geli terang orang kita daki no, ini hamadai matik hitamnya kerja tamai orang kaling kyu agi api taruna itu dia monawa itu api ati ini monong kadu memegang kerana jiwit memegang nas kerana orang net kadu memegang baca api ambala datulah ini dia duka api dah kerana terang. Mage, amma, tata, mikulu, saya hendak kita minisu. Api wajah jiwat kerana apa ke poli tuh dene. Mama yang anggi mali. Tuh kota api wajah jiwat kerawan, apda kan nadi nadi, apda ganan, ikulu minde buduk duka api dekala tiro. Apa tu wadah tu kita api tu amu duskar jiwit kata kerupai. Teri mutte anta dilindu jiwit kata kerupai minisu api dekala tiro. Adalah teh minisu api gamble itu. Tamat, sekolah kita yang anna. Kilometer ganam paling ya, punca daru apa dah kira, apa gamal, kelaya mendi, mana kelaya mendi, tewa tu mendi, kilometer ganam paling ya daru apa dah, tamat dah kira. Mana hamba beli mana, dah kira beli awak, kita ni kat tamai me daru apa udah kalah dana yang ni kira, mama ini galah, Pradesh, ini tewa tu bola, arah ini berada kerana minisu, tamu podi. Mudahlah kan ya kalau betul betul dia laban, laban daru untuk tukar ni kan, ni ada tamangnya beth itu yang puluang. Ini hamadai mati kehari ini duskar jiwit katakan ini sunyi. Mereka, mereka ni terus apa yang pelan kaharnya agni aje. Mereka hamadai itu balapan mana, bodoh he itu agti orang. Ini yang, mereka benar sekarang non kiri ni ke, ni terus bela, dibela hitamin kaharnya. Saha ini mereka kerana puluang, mereka deshpan ni terus. Api kira orang cipta bahaya dalam latar belakang sekarang nak pulang, logi. Ini bagian daya kat tiap sape orang sahiting, kalaving, logi itu hemai. Yang memang desa panah belakang sekarang mula terkalakaru, sahitikaru, daya kelati orang. Hebat, ikan bintarak ke ini nih? Ikan itu bahasa aragalaya kawasnya. Ikan perjalanan terhadap kerana nak pulang, ini mana tentang alat dasar nak doa kerana nak pulang, ini mana tentang. Ini tu, ini mat logi belakang selati orang. Hebat, mengusaha sekarang ini perjalanan datang thoraba, kohmud. Ratak pergaman yang benuing, hampir tengah ratai jantan benuing, berdekat ramai ni kena maaf tak, toragan non kini. Si, ikat labun wedika utama NPP kira kian, jati jantan balai kira kian. Mham hitam, jam, sahden iya benar sakaran pulau ni kira. Tapi mihem hitam ni, nirmana karu ek yam kisi widyek, pawatina deshpalna dharavak, anugami ke kunad pas, priyadare, kunad pas se. Thaman itu tiennya, ikat pada asyik kahiyi leh anu akhir. Aniwari mehir. Itu ikat nirmana karya kuda padu agni mehir. Muka deh thaman nitaram ini, itu kuda paksi mati atik. Oh, mihem deh tiennya, anu oku beragan ni kita wede. Ikan ni mehir, leisi neh. Mama, mihem nirmana karya bawa deh patu no. Sabar ini mama wacana pahit cekaran na samara ini nang kian ini mamae sabat tiur sekeraya itu loko nyesal itu ena. Mihem nirmana karya itu mana manawan ne. Ikan propaganda sinema kian ni ker. Nang keran ne. Emnat tengar Mahinda Raja Paksho balai dapat keran na, citra dia tu bukalah ti pula ni. Di orang ini magi jatuh loko erasak, nanti kan? Ini sinema karya ikut geng mama mama magi citra dia asyik keran na magi paksho deshpal ni me promote keran kanang. Iki propaganda campaign kanang mama keran magi film asy. Ini orang tu mah, itu kan mama mama bismas keran loko
ikan ini ni nirmana karu ide swadhi pratmak tiyana ona kiyala api viswas karanne. Idi mage mang ma visinma mang viswas karana kondesiya bidina wenawa. Idi eka karanna onne naha. Namuth mehema ekakuth tiyana monawa unath mama nime. Ekaṭa mama visinma kiyana mage mateyata galapena tanne mama hitagena inne. Gudak welawata ewayi arawayi samapada welat yanawa. Ehinda loku prashnekuth naha. Me pakshayak widiyata hari deshapalana sanvidhanayak widiyata NPP eking jathika jana balawegen hari janata vimukthi pirimunen hari kisi widiyata balapayamak naha nirmana karuda oya menna mehema chittapati hadanna ona me chittapati weradi kiyala ehema naha unta galapenna naththam un eka ewe mohothe eking iwat wela innawa ape swadhin pawathmata kisi widiyakin haaniyak karanne naha mokada api api viswasa karanne kalave deshapalane saha sanskrutika dahasa manusyaka tiyenna one idige eka api visima ullanghane karanawa ethara weraddak tiyena ehema wenna eka nisa අපි කරන නිර්මාණ සම්බන්ධයෙන් ආත්ම විශ්වාසය තියෙනවා අපිට වැඩිය අපි විශාලව දකින්න හොඳ නැහැ අනිත් ඒවා නේද අපි කියන අපි විශාලයි විශාලයි නේද ඒක අපි අවතක් සේරු කරගන්න අරගෙන ඒක වෙලාවකට ඒක තමයි මම කියන්නේ මේ අර ඔළුව උදුම්වා ගැනීම එහෙම එකක් නෙමෙයි එහෙම එකක් නෙවෙයි උඩින් යන එක එහෙම නෙවෙයි පොළවේ උඩින් ඉන්න එක නෙවෙයි අපි පුරවැසියෝ විදිහට විශාලයි කියන එක කිසිම ආයතනයකට අපිව තීරණය කරන්න දෙන්නේ නැහැ ප්‍රවේශය විදිහට විශාලයි කියන එක. ජයත් මට මෙන්න මෙහෙම දෙයක් දැනෙනවා. දැන් ලංකාවේ සියලුම සාම්ප්‍රදායික දේශපාලන පක්ෂ වගේම වාමවාදී දේශපාලන පක්ෂත් මේ නිර්මාණකරුවන්ව කලාකරුවන්ව භාවිතා කරන්නේ තමන්ගේ බලය ගොඩනගෙන නිකන් මල් පූච්චි හැටියට කියලා කිව්වොත්. ඒ කියන්නේ මොකද්ද ජගත් ගැන? කියන්නේ ඕන වෙලාවක අයින් කරලා දාන්න පුළුවන්. පුළුවන් පුළුවන්. අයින් කරලා ඒක වෙන්නත් පුළුවන්. මම මම 2004 විතර ඉඳන් ජීපී කත් එක්ක වැඩ කරලා තියෙනවා. අපි ඉවත් කරනවා කියලා කියන්නේ මොකද්ද කියන එක. අපි ප්‍රයෝජනය කරන අපි ඉවත් කරනවා කියලා කියන්නේ. මම පළවෙනි කාරණේ තේරුම් ගන්නවා තමයි මම ආටිස්ට් කෙනෙක්. මම ෆිල්ම් එක කෙනෙක්. මම ඇක්ටර් කෙනෙක්. මට තියෙන්නේ එහෙම රාජකාරියක්. මම කරන්නේ මේ වැඩේ. මම යන්නේ අර දේශපාලන ව්‍යාපාරයේ ශක්තිමත් කරන පපුවේ. ඒ වැඩේ කරලා ඉවරට මම බහලා එනවා. අයිංකන්න දෙයක් නැහැ. වැඩේ කියන්නේ මිනිස්සු හිතන්නේ මෙහෙමනේ. එතන ගිහලා වාඩි වුණාට පස්සේ මට මොනවද හම්බ වෙන්න ඕන. ඔයා එතනින් එහාට අරන් ගිහලා කොහෙද පුටුවක වාඩි කරන්න ඕනේ කියලා. ඉතින් එහෙම අපේක්ෂා කරන දේශපාලනේ කරනවා නම් ඒක නෙවෙයි වේදිකාව. එකට තියෙනවා වහින්ද රාජපක්ෂගේ දේශපාලනේ තියෙනවා. සජිත් ප්‍රේමදාසගේ දේශපාලනේ තියෙනවා. රයිල් වික්‍රමසිංහගේ දේශපාලනේ තියෙනවා. අන්න ඒ තැන් වල තියෙනවා. එහෙමද? කියන්නේ ගිහිලා වාඩි වෙලා ඉන්න එතනින් එහාටත් ඔබ අරන් ගිහලා කොහෙද පුටුවක වාඩි කරයි. නේද? කොහෙද? සංස්ථා සභාපතිකමක් හරි නේ ජාතික රූපවාහිනී සභාපති කරයි ITN එකේ සභාපති කරා කරක හම්බ වෙයි. ඉතින් එහෙම ඒවා නැහැ මේ වේදිකාවේ. ඒක තේරුම් ගන්න ඕන. ඉතින් එහෙම ඒවා නැහැ කියලා කිව්වට දැන් ඕනම පුද්ගලයෙක්ගේ යම් අරමුණක් තියෙනවා. අරමුණ අයියා. අරමුණක් තියෙනවා. ඒ අරමුණ තුල Tamanට තියෙනවා ගමන. අනේ හරිද? එතකොට මට මෙහෙම ප්‍රශ්නයක් අහන්න තියෙනවා. දැන් ඔබ බොහොම අවංකව වෙන්න පුළුවන් මේ මේ මෙතන මේ ජන බල වේගයත් එක්ක ඔබ වැඩ කරනවා. නමුත් මේකේ අවසාන අරමුණක් ඉලක්කයක් තියෙනවානේ. ඒ අවසාන අරමුණ ඉලක්කය මොකද්ද? ඒ කියන්නේ ජාතික ජන බල වේගය හරහා පාර්ලිමේන්තුව අසුනක්ද? එහෙම එකක්. මම කිව්වේ අර මම අර පාරේ කොටේ දකින්නවා කියලා දෙවි ඉස්කෝලේ යන දමි. එයා උදේට කාලා දෙන්නේ. ඊයේ රැට කාලා දන්නේ නැහැ ඉන්නේ. කියලා නේද? මම කිව්වේ මේ දරුවෝ ඉස්කෝලේ ගිහලා හමුත්ලා වැටේ. පාරේ වයස්ක මොනසෙක් කැදේ බීටි ගන්න නේද? යන බීටි ගන්න සල්ලි දීවත් දන්නේ නැහැ ඇති. කියලා අපිට හිතෙන්නේ. අන්නේ ජීවිතේ වෙනස් කරන්නේ. ඒක තමයි. ඒක මම ගිහිල්ලා කරත් එකයි පාටේ දු අසුනක් අරගෙන මට මේක කරන්න يعني මෙහෙම දෙයක් තියෙනවා. මොහේ ගිහිල්ලා වෙන සම්ප්‍රක්ලාප දඩෝදඩ පම්පෝරි ගන්න සූට් සැරගෙන ගිහිල්ලා මේ කයිවාරු ගන්න නම් වැඩක් නැහැ නේ ගිහිල්ලා උතන ගියා නම් යන්න වැඩ කරා. ඒක මම සූදානම් නම් එතකොට මම ඒක උනත් බාර ගන්න. ඒකකට මම සූදානම් නම් ෆිල්ම් එකක් කරේ. හැබැයි මට වැඩි ඒක වෙනින් කැප වෙන්න පුළුවන් දැන් හොඳ උදාහරණ අපේ හරින අමරසූරි සහෝදරය ඇය විශ්වවිද්‍යාලේ තාම කැපවීමෙන් වැඩ කරන මේ ආචාර්යවරයා ඇය ඒකෙන් ඉවත් වෙලා දෙක කරන්න බෑ කියලා ඇය සම්පූර්ණ මේ වෙනකොට ඇගේ කාලය ඒ යොදවන්නේ මේ වැඩේට ඒ වෙනුවෙන් එහෙම වැඩ කරන්න පුළුවන් මම ගියොත් එහෙම චිත්‍රපටයක් පොඩ්ඩක් තියනම කරලා ඉන්න එහෙම බෑ යල් ගියොත් එහෙම බෑ කියන්නේ එnde යන්නේ මිනිසුන්ට වැඩ කරන්නේ මේ ඒක දෙත් අපිට මේ සිනමාව උඩ දාන්න එහෙම සිනමා අර්ථයක් නෙවෙයි රටක් ජන ජීවිතයක් තියෙනවා හදන්න ඒක කරන්න පුළුවන් වෙනවා යනවා ඒක සූදානම් නම් යන්න පුළුවන් එහෙම නැත්නම් අතුරු ලොගින් ඉන්න කරනවා
ikene mage aramuna ara paadith api dakina e daruwaage jeevitha wenas karana hari den mam mehema prashnayak jagat gen ehuwoth den me welawae hatiyata jagat ge nirmana bhavithawa taradiyekata dala e nirmana bhavithawa taradiye ek patthakata deshapalana kriyaadharayekuge bara taradiye anith patthata dammo taradiye wedi bara koi patthi thiyenawa kiyala da jagat danenne hitenne hari amaru prashnayak uttara denna ekenne mama nirmana karuwek mama etara mama naluwek wenna hitaagena apu kene api neda obath ehema ne ekenne api naluwa wenna asayen hitu minissun ithin nirma ita passe tama sinama karuwa wenne me ekenne api mama enjoy karannawa me jeevithaye ekenne me man gatha karana me kala sanskrutika jeevithaya eka thama man athin me vindane karanne vidinne චිත්‍රපටි හදන එක රඟපාන එක නිර්මාණ බලන එක රස විඳින එක ඒක තමයි විඳින්නේ අරක වෙන දුෂ්කර වැඩක් ඒක පොඩි ඇඩ්වෙන්චර් ඒක තමයි ජීවිත ඇඩ්වෙන්චර් එක ජීවිතේ එහෙමත් තියෙනවනේ අපි ඒ කියන්නේ අපි සුවපහසුව ගෙදර ඇදක නිදා ගන්නවා වගේම කැලේක ගිහිල්ලා මේ කන්දක් නැගලා ගිහිල්ලා මේ වැස්සෙ තෙමි තෙමි ගිහිල්ලා කූඩාරමක් ගහගෙන නිදා ගන්න තාසයි වගේ ඒ Ikin tamu jiwi te balance ni ara wakiwa taradi ki te pati kili hitu te ma magi kati kian ni mi comfort zone ni ka ni tara mati ni ara magi kalav ma raga pam chitrapati cinema mi wa aset tama ara comfort zone ni ka kuda gini iki aset tino ni ekstra widi ka yam tanaka di yam atrup ta kara sima wak edring yahar tama mi loke diha bahan ni mi ka tau mono ari li wina swen na di ni wagi kak tino ni di ika tama yara ඔබ කිව්වා වගේ දේශපාලන ඒ ඒ zone එක. ඉතින් මේ දෙක මට හිතෙන්නේ නිකන් balance කියලා. දැන් මේ වර්ෂයේදී මම හිතන ජනාධිපතිවරණයක් එනවා. ඔව්. එහෙම තමයි. එතකොටත් ඒක balance කරගෙන ඉන්න පුළුවන්කමක් තියෙයි කියලා හිතනවා. සමහර වෙලාවට මේක imbalance වෙනවා. දැන් උදාහරණයක් විදිහට gold face අරගලේ පටන් ගත්ත කාලේ සම්පූර්ණයෙන්ම මේ සමහර අවස්ථා එනවනේ එහෙම. ඔව්. එතකොට ඒක සම්පූර්ණයෙන්ම මේ ජීවිතේ මෙහෙම සම්පූර්ණයෙන් බහැර කළා තමයි. එතකොට මම ඇත්තටම කොඩි ගහට කරමින් හිටියේ. කොඩි ගහ ටෙලිකාස්ට් එකට ඉල්ලනවා. මම ගොත් තෙල්නාට්‍ය හදන එක නෙවෙයි වැඩේ පොඩ්ඩක් ඉන්න මේක කරලා එන්න ඕන වගේ එක නේ හිටියේ. ඒ කාලේ. එතකොට ඒක හීරේ ලගිනවා ගිහිල්ලා ආගේ වගේ නඩු දා ගන්නවා මේ ප්‍රශ්න ගොඩක් එක්කනේ. ඒ කරන කාලේ ඒ වැඩේ ඉතින් කරනවා. එතකොට එහෙම සමහර ලාවට ඒක පොඩි ඉම්බැලන්ස් වගේ දැනෙනවා. ඒ වගේ ඒ කස් ඒවත් අස්සෙත් අපි ලබන්නේ අත්දැකීම් අනිවාර්යයෙන්ම හම්බෙන මිනිස්සු ජීවිතේනේ අපි ඉගෙන ගන්නෙ නේ ජීවිතේනේ ඉගෙන ගන්නෙ මේ හැම දෙයකින්ම ඔව් ඒක තමයි මත් කියන්නේ يعني ඒක ආර්ට්ස් ඇතුලේ හොයන්නත් අපි ලයිෆ් ඔව් අපි පන්සලකට පල්ලිකට ගියත් අපි හොයන්නේ ලයිෆ් එක හ්ම් පොලිටික්ස් අස්සෙත් අපි අපේක්ෂා කරන්නේ මොකක් හරි ජීවිතයක් ඉතින් මේ යහපත් ජීවිතයක් ආන්නේ අන්න ඒක ඒක නේද මේ මට හිතෙන්නේ හරි සංකීර්ණ ප්‍රශ්න. ජගත් අපිට ඉතින් කතා කරන්න නම් තව බොහෝ දේවල් තියෙනවා. නමුත් ඉතින් අපි කාල වේලාව ගැනත් අපි ටිකක් හිතන්න වෙනවා. අකමැත්තෙන් වුණත් මට මේ සාකච්ඡාව දැන් නිමා කරන්න වෙනවා. තව ප්‍රශ්න කීපෙකුත් තියෙනවා මට ඇසිය යුතු දේවල්. නමුත් ඒ ටික මම වෙන දවසකට තියලා අද අපි සාකච්ඡාව නිමා කරනවා. මේ නිමා කරන්න කලින් මම මේ නිමා කිරීමේ යතුරු බාර දෙන්නේ ජගත්. ඔව්. ජගත් කැමති තැනකින්. කැමති උපුටණයකින්. නැත්නම් ජගත්ගේ කියන්න ඕන අදහසකින් ඕන තැනකින් අද මේ සාකච්ඡාව නිමා කරන්න පුළුවන්. ඔව් අර මම ඇත්තටම කලින්ම මේක කිව්වා. අපිට හිතන්න පුළුවන් නම් මේ අපිට අපෝසිට අපි අපි රිෆ්ලෙක්ට් කරන්න බලන්න පුළුවන් අපි ගත කරපු ජීවිතය. මම අර කලින් කිව්වා වගේ අවුරුදු 70 ඉස්කෝලේ එක ගියා වගේ. ඒ වගේ මේ පුරවැසියෝ විදිහට අපිට හිතන්න පුළුවන් නම් අපි විශාලයි. කියලා ඒ තක්සේරුව සහිතව එක්ව පොරවැදුවොත් මේ සියලු තත්ත්වයන් වෙනස් කරන්න පුළුවන් ලෝකයේ දේවල් වෙනස් වෙන්නේ නැහැ දිව්‍යයන්ගේ ආශිර්වාදයෙන්වත් යක්ෂයාගේ බලපෑමෙන්වත් වෙනස් කරන්න ඕන මිනිස්සු ඒ වෙන කවුරුත් නෙමෙයි අපි පුරවැසියෝ ඔක තමයි මේ අවසාන පරිවිඩේ ඒක සඳහා එක්ක සටන් වදිමු
Emanan? Jayang jayang wewa kila. Jaya. Kelu karena awal subuh paten. Jaya. Jaya. Lines and Beyond. Janaka Kumbhakage samaga sarisarama.